How to set any songs as iPhone ringtone. network YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද වීඩියෝ එක iPhone usersට. මේ තියෙන්නේ මගේ ෆෝන් එකේ ringtone වලට එකතු කරගත්ත custom ringtone කීපයක්. අපි අද කතා කරන්නේ කොහොමද ඔයාගේ iPhone එකට custom ringtone එකක් දාගන්නේ කියලා. මේකට ඔයාලට ඕන වෙනවා 3U tool එක. ඔයාලා දැනට මම දන්නවා 3U tool එක කියන්නේ ඔයාලගේ iPhone එකේ තියෙන සියලුම තොරතුරු iPhone එකට අදාළ සියලුම තොරතුරු බලා ගන්න පුළුවන් software එකක්. මම දැන් මේක install කරලා තියෙන්නේ මගේ PC එකට. මම ඔයාලට link එකක් description එකේ දාන්නම්. ඔයාලට download කරගන්න. ඔයාලා ෆෝන් එක කනෙක්ට් කරාට පස්සේ PC එකට ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ මුලින්ම. දැන් මම drivers install කරලා තියෙන්නේ. ඔයාලා මෙතනින් repair driver නෙවෙයි ඔයාලට පෙන්නන්නේ install driver කියලා. ඔයාලා මෙතනට ගියාට පස්සේ ඔයාලට drivers ටික ඉස්සල්ලාම install කරගෙන ඉන්න ඕනේ ෆෝන් එක PC එකට කනෙක්ට් කරගන්න කලින්. හරි. දැන් මම install කරලා තියෙන්නේ. ඒ නිසා මට මේ විදිහට පෙන්නන්නේ. නැත්නම් ඔයාලට මෙතන පෙන්නන්නේ install driver කියලා. මම කනෙක්ට් කරගන්න මගේ ෆෝන් එක. drivers install කරනකම් ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ෆෝන් එක කනෙක්ට් කරාට පස්සේ ෆෝන් එක කනෙක්ට් කරන ෆෝන් එකේ ඉන්න ඔයාලට වෙරිෆිකේෂන් එකක් ඒක trust කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ෆෝන් එක කනෙක්ට් වෙනවා ඔයාලගේ PC එකට. ඔයාලගේ සියලුම තොරතුරු ඔයාලට පෙන්නනවා මෙතන. මම අද කියලා දෙන්නේ ringtone එකක් හදාගන්න කොහොමද කියලා. ඔයාලා යන්න උඩ tab එකකින් tool box එකට ඊට පස්සේ මේ ringtone එකට ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලා තෝරගත්ත MP3 හරි audio file එකක් ඔයාලා select කරගන්න ඕනේ. මම from PC කියලා දෙන්නේ. එතනින් ඔයාලා select කරගන්න ඔයාලා කැමති ringtone එක audio file එක මේ විදිහට එතෙන්ට එකතු වෙලා තියෙනවා. ඔන්න දාගෙන හැමදාම තියන් ඉන්න ringtone එක බෝරින් නේ. ඒක වෙනස් කරලා custom ringtone එකක් දාගන්න බලන්න. එහෙමනම් අදට මම මගේ වීඩියෝ එකෙන් සමුගන්නවා. සුබ දවසක් සියලුම දෙනාට. මගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එහෙම වුණොත් notification විදියට ඔයාලට එනවා මගේ අලුත් වීඩියෝ එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් අදට මම සමුගන්නවා. සුබ දවසක්.